සුබ දවසක් වේවා. ඔයා මේක තුලා ඉන්නේ RM Technique YouTube channel එකත් එක්ක. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ අපිට AI image generate කරන්න පුළුවන් තවත් එක වෙබ්සයිට් එකක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක ඔයා තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක all press කරලා තියාගන්න. ඒ වගේම මගේ channel එකේ ඔයා playlist වලට ගියොත් බලා ගන්න පුළුවන් මම මේ වෙද්දි කරලා තියෙන වෙබ්සයිට් ගැන වීඩියෝස් තියෙනවා. වෙබ්සයිට් වලින් ඔයාලට generate කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ තාම ඔයා බලලා නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ බලලා වීඩියෝ වලට ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු මොකද්ද මේ අද මම කතා කරන වෙබ්සයිට් එක කියලා බලන්න. Google එකට ඇවිල්ලා සර්ච් කරගන්න Imagery art කියලා. මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ වෙබ්සයිට් එකේ link එකත් පහළ description එකේ දාලා දෙන්නම්. ඔයාලට පුළුවන් මේ link එකෙන් මේ වෙබ්සයිට් එකට එන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ පළවෙනි ඉන්ටර්ෆේස් එක අපිට දාලා තියෙනවා. මිලියන 30කට වැඩි active users ලා ප්‍රමාණයක් මේ වෙබ්සයිට් එකේ register වෙලා ඉන්නවා කියලා. ඉතින් ඔයාලට පුළුවන් මුලින්ම වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න මෙතන sign in කියලා දෙන බටන් එක ඒ බටන් එක ක්ලික් කරන්න පුළුවන්. දැන් ඔයාලට මේ විදිහට ඔයාගේ Google account එකෙන් හරි Facebook account එකෙන් හරි ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. මම දැන් මෙතනින් Google account එකෙන් රෙජිස්ටර් වෙනවා. ඉතින් වැඩි දෙනෙක් කැමති text to image generate කරන්න නිසා අපි බලමු කොහොමද අපි text එකක් දාලා image එක generate කරන්න කියලා. දැන් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් නේ. පහට ස්ක්‍රෝල් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා ජෙනරේට් කරගත්ත ඉමේජ් ගණනාවක් ඔයාලට පහලින් බලා ගන්න පුළුවන්. ටෙක්ස්ට් ටු ඉමේජ් කියන එක මම සිලෙක්ට් කරනවා. දැන් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට කැමති මොඩල් එකක් තෝරන්න පුළුවන්. මම මෙතනින් මේ ඇනිමේ කියන මොඩල් එක තෝරනවා. ඒ වගේමයි පහලින් ඔයාලට ස්ටයිල් වලටදී මෙන්න මේ වගේ ස්ටයිල් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්ටයිල් එක ඔයාලට සිලෙක්ට් කරගන්නත් පුළුවන්. මම මෙතනින් දැන් ස්ටයිල් එකක් තෝරන්නේ නැහැ. මේ විදිහට මොඩල් එකකට ඇනිමේ කියන එක සිලෙක්ට් කරලා ඊළඟට ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලට අවශ්‍ය වෙන ඉමේජ් ගණන සිලෙක්ට් කරන්න. මම මෙතන එක ඉමේජ් එකක් කියලා සිලෙක්ට් කරනවා. ඒ වගේම ඔයාලට මෙතනින් අප්ස්කේල් එක බලා ගන්න පුළුවන්. මම මෙතනින් 16 9 කියන එක සිලෙක්ට් කරනවා. ඊළඟට ඔයා ගාව තියෙන ඉමේජ් එක විදිහට ඔයා දැන් ඉමේජ් එක ජෙනරේට් කරන්න අවශ්‍ය නම් මෙතෙන් ඔයාලට ඒ ඉමේජ් එක අප්ලෝඩ් කරන්න පුළුවන්. මම දැන් මෙතනින් prompt එකක් ටයිප් කරගන්නවා. මම මෙතනින් කලින් ටයිප් කරලා තියෙන prompt කිහිපයක් තියෙනවා. ඉතින් මම මේ prompt වලින් එක prompt එකක් copy කරගන්නවා. මම මෙතනින් paste කරගෙන මෙතන generate කියලා දෙන බටන් එක click කරනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට image එක generate වෙනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ image එකක් generate වෙලා තියෙනවා. ඉතින් අපි මෙතනින් තවත් එක prompt එකක් copy කරගමු. මේ විදිහට මම prompt එකක් copy කරගෙන මෙතනින් paste කරනවා. ඊළඟට මෙතනින් model එකක් විදිහට realistic කියන එක මම select කරගන්නවා. ඊළඟට අපි style එකකුත් දාලා බලමු. style එකක් විදිහට අපි මෙතනින් book cover කියලා තියෙන style එක select කරගමු. ඊළඟට අපි එක image එකක් generate කරගමු. මම මෙතනින් දැන් generate කියලා දෙන බටන් එක click කරනවා. ඉතින් අපි බලමු මේ image එක මොන වගේ generate වෙයිද කියලා. මේ image එකට මම model එක realistic තෝරගෙන තියෙනවා. ඒ වගේමයි style එකකට මේ book cover කියලා තියෙන style එක තෝරගෙන තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක කරද්දී මම router එකකින් නෙවෙයි internet connection එක අරගෙන තියෙන්නේ. මගේ phone එකේ mobile hotspot වලින් තමයි මේ වෙද්දි මම internet connection එක ලබාගෙන තියෙන්නේ. ඉතින් ඒ නිසා internet connection එක මත මේ විදිහේ image generate වෙන speed එක අඩු වැඩි වෙන්න පුළුවන්. ඉතින් මට මෙන්න මේ වගේ image එක generate වෙලා දෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ image එක click කරාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ වගේ තවත් අපිට tool ටිකක් හම්බෙලා තියෙනවා. මෙතන edit, remove background, anime කියලා තියෙනවා.
ඉතින් අපිට මෙන්න මේ වගේ image මේ website එකෙන් generate කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ website එකේ මේ වගේ image අපිට ඇති තරම් generate කරන්න පුළුවන්ද කියලා. මෙතන upgrade කියන ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහේ plan ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් මේ plan එක buy කරන්න පුළුවන්. දැන් වීඩියෝ එක කට් කරලා යන්න එපා. පොඩ්ඩක් කොහොම ඉන්නේ. ඉතින් ඔයාලට මේ විදිහේ plan එක buy කරන්න බැරි නම් මෙතන මේ token වලට හම්බ වෙනවා. පැය 24න් 24 මෙතනින් token වලට හම්බ වෙනවා. ඒ token වලින් ඔයාලට image generate කරන්න පුළුවන්. ඉතින් ඔයා මේ image වලින් file වලින් වගේ income එක ලබා ගන්න කෙනෙක් නම් ඔයාලට මේ විදිහේ account දෙක තුනක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ විදිහට ඔයාගේ වැඩ ටික ඔයාලට කරගන්න පුළුවන්. ඊළඟට මම මේ flux කියන model එක තෝරගෙන කිසිම style එකක් පාවිච්චි කරන්නේ නැතුව එක image එකක් generate කරගත්තා. ඒ image එක ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මට මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඕනේ මේ වෙබ්සයිට් එක මොකද්ද? මේ වෙබ්සයිට් එකෙන් කොහොමද අපි මේ වගේ text to image generate කරන්න කියලා. ඉතින් මෙතනින් අපි back වුණත් අපිට බලා ගන්න පුළුවන් මේ වගේ tool ගණනාවක් තියෙනවා. මේ tool අතරින් මම අද කතා කරේ මේ text to image කියන tool එක ගැන විතරයි. ඉතින් ඔයාලට පුළුවන් මේකේ තියෙන අනිත් tool ටික try කරලා බලන්න. ඉතින් ඒ ගැන වීඩියෝ එකක් ඕන නම් පහලින් comment එකක් දායන්න. මම ඒ ගැන සම්පූර්ණ වීඩියෝ එකක් කරන්නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයා මේ වගේ වෙබ්සයිට් වලට කැමති නම් මගේ channel එකට යන්න. channel එකේ මම මේ වගේ වෙබ්සයිට් ගැන තවත් වීඩියෝස් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ වීඩියෝස් බලන්න. ඉතින් වීඩියෝස් බලලා මගේ channel එක ඔයා හොඳයි කියලා හිතනවා නම් channel එක subscribe කරන්න. ඒ වගේම